ආයුබෝවන්. මම චතුරංගි ජයසූරිය. මගේ ගම කැලණිය. 2018 2019 වසරවල ශ්‍රී ලංකා දැල්පන්දු කණ්ඩායමේ හිටපු නායිකාව. පාසල් යන කාලෙදී දැල්පන්දු ක්‍රීඩාව සඳහා යොමු වෙලා හිටියා. 2010 වසරේ යොවුන් ආසියානු දැල්පන්දු තරගාවලිය සඳහා සහභාගි වෙන්න මට අවස්ථාව ලැබෙනවා. 2011 වසරේ ස්කොට්ලන්තයේ පැවති ටෙස්ට් තරගාවලියට සහභාගි වෙමින් ශ්‍රී ලංකා ජ්‍යෙෂ්ඨ දැල්පන්දු කණ්ඩායම නියෝජනය කිරීමට මට අවස්ථාව ලැබෙනවා. එතැන් පටන් 2011, 2015, 2019, 2023 කියන වසරවල ලෝක ශූරතා තරගාවලිය සඳහා සහභාගි වෙන්න මට අවස්ථාව ලැබෙනවා. 2012, 2014, 2018, 2022 කියන වසරවල ආසියානු ශූරතාවය සඳහා සහභාගි වෙමින් ජයග්‍රහණ ලබා ගන්න අපි වරම් ලබා ගන්නවා. 2018 වසරේ කණ්ඩායමට නායකත්වය දෙමින් වසර 9කට පසු ආසියානු කිරුළ ජයග්‍රහණය කරන්න මං ඇතුළු කණ්ඩායමට අවස්ථාව උදා වෙනවා. නෙට්බෝල් ජීවිතයෙන් මං ලබාගත් ඉහළම ජයග්‍රහණය එයයි. ශ්‍රී ලංකා ගුවන් හමුදාවේ නිලධාරිනියක් ලෙස සේවය කරන්න මට අවස්ථාව උදා වෙන්නේ මේ නෙට්බෝල් ක්‍රීඩාව නිසා. වර්තමානයේ මාලද වයනේ නෙට්බෝල් පුහුණුකාරිනියක් ලෙස කටයුතු කරන මම නෙට්බෝල් ක්‍රීඩාවට ගොඩක් ආදරේ. මේ හැමදේම මට ලබා ගන්න පුළුවන් වුණේ නෙට්බෝල් ක්‍රීඩාව නිසා. ඉතින් එක්සත් රාජධානියේ නෑෂ් සංවිධානය මගින් සංවිධානය කරනු ලබන නෙට්බෝල් තරගාවලියට හදවතින්ම සුබ පැතුම් එක් කරන අතර ඒ සඳහා සහභාගී වන ක්‍රීඩක ක්‍රීඩිකාවන්ට, සංවිධායක මණ්ඩලයට, අනෙකුත් සියලුම දෙනාට සුබ පැතුම් එක් කරමින් මෙම තරගාවලිය ඉතාමත් සාර්ථක වෙන්න කියලා මම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි. සුබ දවසක්.